මේ පාර මේ ගොයම හරියට කපාගත්තොත් ලොකු ගේමක් ගහන්න පුළුවන් බං. මං වටේටම ණය බං. අර සමෘද්ධි බැංකුවේ ලෝන් එකකුත් අරන් ඒකටත් ගෙවා ගන්න ඕනේ. මම්ම තැනින්ම හිර වෙලා තියෙන්නේ බං. ඔව් බං. අපි මේ ප්‍රශ්න ටික හරි විසඳ ගන්න පුළුවන් නේ බං. හැබැයි මේ පාර නම් මේ හොඳට පැහිලා තියෙන්නේ ඈ. හොඳට පැහිලා තියෙන්නේ. ගොයම හොඳට පැහිලා තියෙන්නේ. අම්මා මේ උඹලා ගෑණි ගෙනාවු බත් මුල නම් පංකාදු පහයි ඈ. මගේ බඩ නිකන් කෙලින්ම මතේ වගේ බං. ඔව් පොඩ්ඩක් ඇලවෙන්න අර පැත්තට ගිහලා හතෙක් බොකෙක් හරි අලියෙක් එහෙම පැන්නොත් මට ඉක්මනට ඇහැරවපන්. මං ඇහැරෙනවා ඉක්මනට. ඌ උඹ හැමදාම ඔය බයිලාවනේ ගහන්නේ බං. හරි හරි හරි. ආ පලයන් පලයන් මං බලන්න. උඹ පොඩ්ඩක් බලපන් ඈ. මට ඇහැරවපන් හදිස්සියක් වුණොත්. හරි හරි උඹ පලයන්. මොකෝ ඊයේ රෑ අලියා ආවද? 11ට 12ට විතර නම් එකෙක් ආවා. මං ඌ.